මේක ඩෙමියෝ 2007 කාර් එක කස්ටමර් මේක අරගෙන ආවේ තෙල් වැඩ කරන්නේ නැහැ කියලා චෙක් කරලා බලපුවාම EGR ලයින් සම්පූර්ණ බ්ලොක් වෙලා තිබ්බා මැනිෆෝල්ඩ් කටවල් සම්පූර්ණ බ්ලොක් වෙලා තිබ්බා ඊට අමතරව හෙඩ් එකේ තනිකර සුද්ධ කරන්න බැරි තරමට බ්ලොක් වෙලා තිබ්බා සාමාන්‍යයෙන් මෙහෙම වෙන්නේ එන්ජින් ඔයිල් වැඩිපුර තිබ්බාම ලෙවල් එකට වඩා නැත්නම් වැල් සීල් ගිහිල්ලා තිබ්බාම එහෙමත් නැත්නම් එන්ජින් එක ගෙවිලා තිබ්බාම ඒ වගේ හේතු ගණනාවක් නිසා තමයි සාමාන්‍යයෙන් මේ වෙන්නේ එන්ජින් ටියුන් අප් එකක් කරපුවාම මේ වගේ එන්ජින් එකට වෙලා තියෙන තත්ත්වයේ එන්ජිනේ දැන් තියෙන කන්ඩිෂන් එක සේරම බලා ගන්න පුළුවන් ඒක තමයි එන්ජින් ටියුන් අප් එකේ තියෙන ප්‍රධාන වැදගත්කමක් ඊට අමතරව පෙට්‍රල් වැඩ කරන්නේ නැත්නම් ඒවා හරි ගස්ස ගන්න පුළුවන් ගොඩක් දුරට හැම එකේම හරියන්නේ නැහැ බොහෝ දුරට ඉතින් හරි ගස්ස ගන්න පුළුවන් ප්ලග්ස් ඔරිජිනල් ප්ලග්ස් තියෙන්න ඕනි ඒ වගේ හේතු ගණනාවන් නිසා ඉතින් එන්ජින් ඔයිල් වැඩිපුර තිබ්බම තමයි ගොඩක් දුරට සර්විස් වලින් කරන වැඩක් තමයි එන්ජින් ඔයිල් වැඩිපුර දානවා ලෙවල් එකේ මැක්සිමම් ලෙවල් එකට වඩා තිබ්බොත් සාමාන්‍යයෙන් ගොඩක් වාහනවල මෙහෙම වෙනවා එන්ජින් එකේ පර්ෆෝමන්ස් පව අඩු වෙනවා